මේ වෙනකොට ඔය කටවල් වලින් කුණු හරප කීයක් විතර කියලා ඇද්ද? දෙකක්. කොහොමත් තුනට වැඩියෙන් කියලා තියෙනවා. නිකන් හිතන්නකො ඉඳගෙන ඉන්න ගමන් මම මගේ කටින් කුණු හරප කීයක් කියලා තියෙනවා. මොන දෙකද තුනද පිනද පගෝදි ගණන් කුණු හරප පල්ලා නැද්ද මේ වෙනකොට? කටවල් වලින් වැඩිපුරම කියන්නේ මොනවද? දැන් මේ බණ මඩුවෙන් එළියට යනකොට එක්ක සෙරෙප්පු දෙක උස්සලා තියෙන්න ඕන මොකෙක් හරි. මේ හොරකම් කරනවද නෑ? නැතුව ඇති. නැත්තම් උළු අස්සේ ඇඟිල්ල වදින්න ඕන. මොනවද කියන්නේ? කුණු හරප. ගෙදර පූසා බුදියාගෙන ඉඳලා පෑගුණත් මොනවද කියවෙන්නේ? ඇති හැටි පූසාට කුණු හරපෙන් බයින්නේ නැද්ද මේකා මෙතන බුදි කියලා? ඒකයි ඉතින් බිම් බුදියන්න නැත්නම් ඇඳන් වල ගිහිල්ලා බුදියන්නද? කටවල් වල තියෙන්නේ මොනවාද වැඩිපුරම? මොකටද පින්නතුනේ ඔච්චර කුණු හරප කියන්නේ? කවුරුවත් ඔය හිත සතුටින් කුණු හරප කියනවද? එහෙම කියනවනම් ඒවා මානසික ලෙඩ. මතක තියාගන්න. කවදාවත් කිසි කෙනෙකුට කටක් කරලා කුණු හරපෙන් බයින්න එපා. මේ කරන කියන හැම එකක්ම මේකත් කියන්නම් අර මේ පැති වල බොනවා කියලා කියපු හින්දා තාත්තලා. සමහර තාත්තලා ඉන්න මට ආයේ මේ පැති වල බණ වලට කියන එක්කුත් නෑ, මම මේක කියලා තමයි පින්නතුනේ යන්නේ. තාත්තලා ඉන්නවා ඇන්දෑවේ කෙලලා එනවා කියන අර මේ බීලා එනකොට පොලිසියෙන් අහු වුණත් පොලිසියට ටෝක් කරනවා නොබීපු ගානට. එහෙම වෙරියක් නෑ එහෙම. ගෙට ගොඩ වෙච්ච ගමන් අර තිරිසන් ගති ඉස්මතු වෙන්න නිච්චයක්වත් නෑ පාරේ එනවා. සමහර ළමයි කියන්නේ අපිට ගෙට ගොඩ වෙච්ච ගමන් අර තියෙන ගෑනු ගති කාටද පෙන්වන්නේ? බිරිඳට පෙන්වනවා. කෙලලා ආපුවාම තාත්තා තරම් වීරයෙක් ඉන්නවද ගෙදර වෙන කොහෙවත්? පලන කුණු හරප ගොඩවල් පෙන්නතුනේ. මේ සමහරට එහෙම නැතුවත් ඇති මං එහෙම කිව්වට හොඳේ. ඔය වෙන පැතිවල ඒවා මං මේ කියන්නේ. මතක තියාගන්න. මිනිස්සු වෙලා උපදින්නේ ඔව්ව කරන්න නෙමෙයි. පින්නතුනේ මං මේ තාම දැන් බණ පටන් අරන් විනාඩි 40යි. සූස් ගහන්න එපා, වෙලාව කියන එක ඉක්මනට යනවා. මේ තාම කියන්නේ මේ ගෙදර රුපියල් 100ක්වත් වියදම් වෙන පින්කමක් කිව්වද? හදා ගන්න ඕනේ ඒවා එමටයි. මේ පවුල තුල පරිසරය තුල වෙනදුනි පවුල පන්සල වගේ තියෙන්න ඕනේ. මගේ පළවෙනි යෝජනාව අම්මයි තාත්තයි හරි හොඳට ඉන්න. තාත්තට තියෙන්න ඕනේ හොඳ පෞරුෂයක්. මොකේද? අනෙකාගේ ආත්ම ගෞරවය රකින්න පුළුවන් වෙන්නේ පින්නතුනේ පෞරුෂයක් තියෙන කෙනෙකුට විතරයි. පැහැදිලිද මං කියන එක? කොච්චර දරුවෝ ඉස්සරහ අම්මලා තාත්තලා කුණු හරපෙන් බැන ගන්නවද? බැන ගන්නේ නැද්ද එහෙම? පින්නතුනේ සමහර තාත්තලා අමු තිත්ත කුණු හරපෙන් අම්මලාට බයිනවනේ. කවුරු ඉස්සරහද? රට පහක මිනිස්සු පාවලා දීලා බයිනවා දරුවෝ ඉස්සරහ කාටද? අම්මට. කට ගොන්න බීගෙන ඇවිල්ලා මොනවාද කරන්නේ? හොඳ පෞරුෂයක් තියෙන්න ඕන පිරිමියෙක් වුණාම. අම්මා තාත්තගේ පැත්තට බයිනවා, තාත්තා අම්මගේ පැත්තට බයිනවා. දරුවන්ට තාත්තා ගැන හොඳ ආදරයක්, තාත්තා ගැන හොඳ හැඟීමක් ඇති වෙන්න ඕන, තියෙන්න ඕන. ඒක රකින්න ඕන කවුද? අම්මා. අම්මා ගැන ඇති වෙන්න ඕන ආදරය, අම්මා ගැන ඇති වෙන්න ඕන ගෞරවය, ඕක රකින්න ඕන කවුද? තාත්තා. ඔය දෙන්නම අම්මා තාත්තා කියන චරිත දෙකේ ගෞරවය රකින්න නැතුව කොහොමද හොඳ පෞරුෂයකින් හිමි දරුවෙක් හදන්නේ?. පින්වතුනි මේ බුදුවරු උගන්වන්නේ ගාරවෝච නිවාතෝච සන්තුට්ඨේච කතඤ්ඤුතෝ. නිහතමානී වෙන්නලු, ගරු කරන්න පුරුදු වෙන්නලු. කොහෙන්ද ඔය ඉගෙන ගන්න ඕනේ? එනිසා ගෙදර ඉන්නකොට අම්මයි තාත්තයි දරුවෝයි විතරනේ පින්නතුනි, මහ ගොඩක් ඕකේ නෑනේ. හරි හොඳට ඉන්න. හරි ආදරෙන් ඉන්න. අනෙකට බොහොම ලෙන්ගතුව ඉන්න. මේවා ඉතින් හෙට ඉඳන් පුළුවන් තරම් පුරුදු වෙන්න.